හෙලෝ ඉතින් කට්ටිය මේ අද ඔයාලට ඉතින් කියලා දෙන්න යන්නේ තම්බ්නේල් එකේ තිබ්බ විදිහට ඒ දේ කරන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මුලින්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා ඉන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම ඔයා Google එකට ගිහිල්ලා සර්ච් කරගන්න. මම මේ සර්ච් කරන එක මම මේක දාලා තියන්නම් ලින්ක් මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඉතින් අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියන්න ඉතින් කට්ටිය. මෙතනින් ගියාම ඔහොම එනවා. ඊට පස්සේ මෙතනින් ඔයා උඩම තියෙන මේ එකට යන්න. එතන හොඳ ඒවා තියෙනවා. මෙතනින් ගිහිල්ලා මෙතන තියෙන මේ join group කියලා තියෙනවා. මෙතනින් කැමති ඕනි හැම එකටම ගිය හැකි. සමහරක් ඒවා බෑන්ඩ් වෙලා තියෙන ඒවට යන්න බෑ. බලමු අපි ඉතින් මේකට ගිහිල්ලා join කියලා තියෙන එක ඔබන්න. ඊට පස්සේ ගියාම ඔහොම යටට යන්න. ඊට පස්සේ join group now කියන එකට ගිහිල්ලා මෙතනින් මෙහෙම එනවා. එතකොට ඔයාගේ එක WhatsApp එකයි තියෙන හින්දා ඔයාගේ මේ WhatsApp කියන එක විතරක් පේන්නේ නෑ. මගේ WhatsApp දෙකක් තියෙන හින්දා අනිත් ඒවා පේනවා. WhatsApp එක කියන එක WhatsApp කියන එක මේ ටච් කරාම ඔයාට මෙහෙම යද්දී මෙතනින් join group වෙන්න. ඉතින් මෙතන දාන ඒවා පෙන්වන්න බෑ, මොකද මගේ account එක බෑන්ඩ් වෙයි. වීඩියෝ එක දාන්න බැරි වෙනවා. එච්චරයි දැක්කනේ දාපු ගමන් මැසේජ් එනවා. අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියන්න.